මාදයබර දරුදරියන්ගෙන් අවසරයි. අද දිනේ මම ඔයගොල්ලන්ට සාදරයෙන් ආරාධනා කරනවා මාගේ සිසිර ඇකඩමි YouTube education channel එකට. ඉතින් අයබෝවන්. එම්නම් මම අද දවසේ ඔයගොල්ලොත් එක්කලා කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ 7 ශ්‍රේණියේ ඔයගොල්ලෝ දරුදරියන්ට මම සරල රේඛීය තල රූප පිළිබඳව මීට කලින් වීඩියෝවක් ඉදිරිපත් කළා. part 1 යටතේ. අද ඒකේ දෙවෙනි කොටස තමයි මම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. ඉතින් මම හිතනවා මේ වෙනකොට ඔයගොල්ලෝ මගේ පළවෙනි වීඩියෝ ඉතාමත්ම හොඳින් බලලා ඒ කියපු සියලු කාරණා ටික හොඳට අවබෝධ කරගෙන ඇතයි කියලා. අපි බලමු අද ත්‍රිකෝණ වර්ගීකරණය පිළිබඳව. ත්‍රිකෝණ වර්ගීකරණය ඉස්සෙල්ලාම අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ ත්‍රිකෝණවල පාදවල දිග අනුව ත්‍රිකෝණ වර්ගීකරණය. ත්‍රිකෝණවල පාදවල දිග අනුව ත්‍රිකෝණ වර්ගීකරණය. ඒ කියන්නේ මේ ත්‍රිකෝණ මම තුනක් ඇඳලා තියෙනවා. බලන්න මේ පළවෙනි ත්‍රිකෝණය දිහා. මේ පළවෙනි ත්‍රිකෝණයේ AB පාදයට සෙන්ටිමීටර් 5යි, AC පාදයට සෙන්ටිමීටර් 5යි, BC පාදයට සෙන්ටිමීටර් 5යි. මම මේ ඉලක්කම් තුනක් දැම්මේ ඔයගොල්ලන්ට දැන් මේ ඉලක්කම් වලින් හොඳට පේනවනේ මේ පාද තුන සමානයි කියලා. ඒක අපි සංකේතවත් කරන්නේ මෙතන ඉරි කැලි දෙකකින්, මෙතන ඉරි කැලි දෙකකින්, මෙතනත් ඉරි කැලි දෙකකින්. ඒ කියන්නේ මේ පාද තුන සමානයි කියන එක තමයි අදහස් කරන්නේ. අපිට මේ 5 කියන ඉලක්කම මෙතන තියන්න නැතුව තිබ්බත් මෙහෙම සමාන ඉරි කැලි ප්‍රමාණ වලින් මේක දක්වලා තියෙනවා නම් ඒ කියන්නේ පාද තුන සමානයි. අන්න ඒ පාද තුනම සමාන ත්‍රිකෝණ වලට අපි කියනවා සමපාද ත්‍රිකෝණය. මොකද්ද? සමපාද ත්‍රිකෝණය. මේ පාද අනුව තමයි නම් කරන්නේ. හොඳේ. බලන්න මේකේ AB පාදයයි BC පාදයයි AC පාදයයි තුනම සමානයි. AB පාදයයි BC පාදයයි AC පාදයයි තුනම සමානයි. එහෙනම් පාද තුනම දිගින් සමාන නම් අපි කියනවා ඒකට මොකද්ද? සමපාද ත්‍රිකෝණය. මොකද්ද? සමපාද ත්‍රිකෝණය. ඊළඟට බලන්න මේ දෙවෙනි ත්‍රිකෝණය දිහා. මම ඉලක්කම් දාලා තියෙනවා පාදවලට AB පාදයට සෙන්ටිමීටර් 5යි, AC පාදයටත් සෙන්ටිමීටර් 5යි, BC පාදයට දාලා තියෙන්නේ සෙන්ටිමීටර් 3යි. ඒ කියන්නේ මේකේ පාද දෙකක් සමානයි. AB පාදයයි AC පාදයයි සමානයි. එහෙම ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් අපි ඒකට කියනවා සම ද්විපාද ත්‍රිකෝණය කියලා. මොකද්ද? සම ද්විපාද ත්‍රිකෝණය. එතන පාද තුනම සමාන නම් සමපාද ත්‍රිකෝණය. පාද දෙකක් පමණක් සමාන නම් පාද දෙකක් පමණක් දිගින් සමාන නම් එය සම ද්විපාද ත්‍රිකෝණය කියලා අපි කියනවා. පැහැදිලිද නේද? ඊළඟට බලන්න මම ඇඳලා තියෙනවා මෙතන ත්‍රිකෝණයක් ABC කියලා. ඒකේ AB පාදය සෙන්ටිමීටර් 3යි. AC පාදය සෙන්ටිමීටර් 7යි. BC පාදය සෙන්ටිමීටර් 8යි. ඒ කියන්නේ දැන් මේකේ බලන්නකො මේකේ පාද තුන 3යි 7යි 8යි. පාද තුන දිගින් අසමානයි. මේකට ගහලා තියෙන එක ඉරයි, මේකට ඉරි කැලි දෙකක් ගහලා තියෙන වෙනස් ඉරි ප්‍රමාණයක්. මේකට ගහලා තියෙන ඉරි කැලි 3ක්. ඒ කියන්නේ අර දෙකටම සමාන නැහැ. මේ වෙනස් ඉරි කැලි ප්‍රමාණයකින්. අපි එහෙම සංකේතවත් කරන්න පුළුවන් පාද අසමාන බව. අපි ඒක මේ බලන්න සමාන ලකුණ ඉරකින් කැපුවාම සමාන නැති බව. AB පාදයට අසමානයි BC පාදය, අසමානයි AC පාදය. ඒ කියන්නේ මේ පාද තුන එකිනෙකට අසමානයි. පාද තුන දිගින් එකිනෙකට අසමාන නම් එය විෂම ත්‍රිකෝණය කියලා කියනවා. විෂම ත්‍රිකෝණයක් කියලා කියනවා. බලන්න විෂම ත්‍රිකෝණය. මේකට විෂම පාද ත්‍රිකෝණය කියලා කියනවා. සමපාද, සමද්විපාද, විෂම පාද ත්‍රිකෝණය. නමුත් ඔයගොල්ලන්ගේ ආච්චි පොතේ තියෙන්නේ විෂම ත්‍රිකෝණය. හොඳේ? ඒකයි මම මෙතන විෂම ත්‍රිකෝණය කියලා ලියුවේ. එහෙනම් ආයෙත් බැලුවොත් පාද තුනම සමාන නම් අපි කියනවා සමපාද ත්‍රිකෝණයක්. පාද අනුවයි මේන වර්ගීකරණය කරන්නේ. පාද දෙකක් පමණක් සමාන නම් අපි කියනවා සමද්විපාද ත්‍රිකෝණයක්. පාද තුනම එකිනෙකට අසමාන නම් අපි කියනවා ඒකට විෂම ත්‍රිකෝණයක්. හරිම පහසුයි. තේරුණානේ? හොඳයි අපි බලමු
අපි දැන් ඉගෙන ගත්තනේ සමපාද ත්‍රිකෝණ, සමද්විපාද ත්‍රිකෝණ සහ විෂමපාද ත්‍රිකෝණ. ඉතින් අපි බලමු මම මේ ඇඳලා තියෙනවා ත්‍රිකෝණ 6ක්. මේවා පාද අනුව වර්ගීකරණය කළොත් පාද අනුව හොඳේ වර්ගීකරණය කළොත් මේ ත්‍රිකෝණය මොන ත්‍රිකෝණයක්ද? අපිට බැලුවොත් මේක 4යි 6යි 6යි. මේක අපිට පේනවා පාද දෙකක් සමානයි කියලා. පාද දෙකක් සමාන නම් අපි කියනවා පාද දෙකක් පමණක් සමාන නම් මොන ත්‍රිකෝණයක්ද? අන්න හරි. මොන ත්‍රිකෝණයක්ද? සමද්විපාද ත්‍රිකෝණයක්. සමද්විපාද ත්‍රිකෝණයක්. ඊළඟට බලන්න මෙන්න මේ ත්‍රිකෝණය. මේ ත්‍රිකෝණයේ පාද තුන එකිනෙකට අසමානයි. පාද තුන එකිනෙකට අසමානයි. තේරෙනවද? එතකොට 6යි 8යි 10යි. මේක මොන ත්‍රිකෝණයක්ද? මේක ඇවිල්ලා විෂම ත්‍රිකෝණයක්. විෂම ත්‍රිකෝණයක්. ඊළඟට බලන්න මේක. මේකෙත් පාද තුන එකිනෙකට අසමානයිනේ. 5යි 12යි 13යි. එහෙනම් පාද අනුව වර්ගීකරණය කළොත් මේක ඇවිල්ලා මොන ත්‍රිකෝණයක්ද? විෂම ත්‍රිකෝණයක්. විෂම ත්‍රිකෝණයක්. එතකොට දැන් බලන්න මේක 7.5යි 7යි 6.9යි. මේකත් පාද තුන එකිනෙකට අසමානයිනේ. එහෙනම් පාද තුන එකිනෙකට අසමාන නම් මොන ත්‍රිකෝණයක්ද? මේකත් විෂම ත්‍රිකෝණයක්. ඊළඟට මේක බලන්න 7යි 7යි 7යි. මේකේ පාද තුනම සමානයි. පාද තුනම සමාන නම් මොන ත්‍රිකෝණයක්ද? සමපාද ත්‍රිකෝණයක්. සමපාද ත්‍රිකෝණයක්. සමපාද ත්‍රිකෝණයක්. මේක 7.5යි 7.5යි 6.3. එතකොට බලන්න 7.5යි 7.5යි කියන්නේ පාද දෙකක් සමානයි. පාද දෙකක් පමණක් සමාන නම් අපි කියනවා මේකට මොන ත්‍රිකෝණයක්ද? සමද්විපාද ත්‍රිකෝණයකි. සමද්විපාද ත්‍රිකෝණයකි. හොඳේ? හරි නේද? හරි. දැන් අපි ඉගෙනගත්තු දේවල් තවදුරටත් පොඩ්ඩක් තහවුරු කරගමු. මම මේ එකම රූපයමයි මේ ඇඳලා තියෙන්නේ. මේ රූපෙමයි මේ තියෙන්නේ. ABCD චතුරාශ්‍රය ABCD චතුරාශ්‍රය මේ චතුරාශ්‍රයේ AB පාදයයි AD පාදයයි සමානයි. AB පාදයයි AD පාදයයි සමානයි. BC පාදයයි DC පාදයයි මේකෙත් සමානයි මේකෙත් සමානයි. හරිනේ? දැන් මම කියනවා පළවෙනි කොටසෙන් AC පමණක් ක්‍රියා කිරීමෙන් ලැබෙන ත්‍රිකෝණ නම් කර. ඒ කියන්නේ මේකේ AC යා කරන්නලු. මෙන්න මෙහෙම. AC පමණක් යා කරන්නලු. මෙන්න AC යා කරාම ලැබෙන ත්‍රිකෝණ නම් කරන්නලු. මේකේ ත්‍රිකෝණ කීයක් හම්බ වෙනවද? දෙකක් හම්බ වෙනවනේ. එකක් ඇවිල්ලා එක ත්‍රිකෝණයක් ABC ත්‍රිකෝණය. ABC ත්‍රිකෝණය. අනිත් එක ඇවිල්ලා ADC ත්‍රිකෝණය. ADC ත්‍රිකෝණය. එතකොට මේ ත්‍රිකෝණ දෙක නම් කරන්නලු. නම් කරලා පාද අනුව වර්ගීකරණය කරන්නලු. පාද අනුව වර්ගීකරණය. එතකොට දැන් බලන්න මේ ත්‍රිකෝණය ඇවිල්ලා පාද අනුව බැලුවොත් මේ පාදෙ දිගයි මේ පාදෙ දිගයි මේ පාදෙ දිගයි. තුනම අසමානයි නේද? මේ දිගවල තුන අසමානයි. එහෙනම් අපි කියන්නේ විෂම ත්‍රිකෝණය. මේකට කියන්නේ විෂම ත්‍රිකෝණයකි. මේ ත්‍රිකෝණය කියන වචනේට මම පොඩි ත්‍රිකෝණයක් ඇඳලා ලිව්වා සංකේතයක්. ඔයගොල්ලෝ ත්‍රිකෝණයකි කියලා වචනේම ලියන්න. ඊළඟට මෙතන ADC කියන ත්‍රිකෝණයත් ඒකේ පාද එකිනෙකට වෙනස්. එහෙනම් ඒකත් ඇවිල්ලා විෂම අපි මෙතන ලියමුකෝ ත්‍රිකෝණයකි කියලා. ත්‍රිකෝණයකි. මේකත් විෂම ත්‍රිකෝණයකි. ඊළඟට බලන්න දැන් මේකේ කියනවා ඒ රූපයම තමයි දැන් මේක මකලා දිනනට වඩා මම අලුත් එකක් ඇඳලා තියෙන්නේ BD පමණක් යා කරන්නලු. මේකේ BD යා කරන්නලු. BD යා කරාම ලැබෙන ත්‍රිකෝණ නම් කරලා පාද අනුව වර්ගීකරණය.
ත්‍රිකෝණ දෙකක් තියෙනවා. එකක් ABD ත්‍රිකෝණය, අනිත් එක BCD ත්‍රිකෝණය. BCD ත්‍රිකෝණය. එතකොට ABD ත්‍රිකෝණය ගත්තොත් මේකේ අපිට හොඳටම පේනවා මේ පාදයයි මේ පාදයයි සමාන බව. ඒකේ දත්තයට දීලා තිබ්බන්නේ. එතකොට පාද දෙකක් පමණක් සමාන නම් මොන ත්‍රිකෝණයක්ද? පාද දෙකක් පමණක් සමාන නම් සම ද්විපාද ත්‍රිකෝණයකි. සම ද්විපාද ත්‍රිකෝණයකි. එතකොට මේකත් බලන්න, මේ ත්‍රිකෝණය ගත්තොත් BCD ත්‍රිකෝණය ගත්තත් ඒකෙත් මේ පාද දෙක කැලි දෙක දෙක ගහලා තියෙන්නේ. පාද දෙකක් සමානයි. එහෙනම් ඒකටත් කියනවා අපි සම ද්විපාද ත්‍රිකෝණයකි. සම ද්විපාද ත්‍රිකෝණයකි. පැහැදිලිද? right. අපි දැන් බලමු කෝණවල විශාලත්ව අනුව ත්‍රිකෝණ වර්ගීකරණය කරන්න. ඉස්සෙල්ලා අපි කරේ පාදවල දිගවල් අනුව සමපාද, සමද්විපාද, විෂම කියලා වෙන් කරගත්තා. දැන් කෝණවල විශාලත්ව අනුව අපි ත්‍රිකෝණ වර්ගීකරණය කරමු. කෝණවල බලන්න, මම මෙතන ත්‍රිකෝණයක් ඇඳලා තියෙනවා. මේකේ අංශක 50 කියන්නේ සුළු කෝණයක්, අංශක 60 කියන්නේ සුළු කෝණයක්. සුළු කෝණ කියන්නේ අංශක 90 වලට අඩු ඒවානේ. අංශක 70 කියන්නේ සුළු කෝණයක්. ඔයාලට පේනවද මේ කෝණ තුනම එතකොට සුළු කෝණ? එතන කෝණ තුනම සුළු කෝණ වන ත්‍රිකෝණ වලට අපි කියනවා මොන ත්‍රිකෝණද? අපි කියනවා කෝණ තුනම සුළු කෝණ වන ත්‍රිකෝණ වලට සුළුකෝණී ත්‍රිකෝණ කියලා කියනවා. ඊළඟට බලන්න මේ අනිත් ත්‍රිකෝණය. අනිත් ත්‍රිකෝණයේ එක කෝණයක් ඍජු කෝණයක්. මේ අනිත් කෝණ දෙක අංශක 35යි අංශක 55යි කියන්නේ මේ දෙක සුළු කෝණ දෙකක්. මේ කෝණ දෙක සුළු කෝණ දෙකක්. මේ 55 කෝණයයි මේ 35 කෝණයයි මේ දෙකම සුළු කෝණ. සුළු කෝණ. ඒකට එක කෝණයක් ඍජු කෝණයක් නම් ඒ ත්‍රිකෝණ වලට අපි කියනවා ඍජුකෝණී ත්‍රිකෝණ කියලා. එතකොට එක කෝණයක් ඍජු කෝණයක් වුණොත් අපි අනිවාර්යෙන් ඍජුකෝණී ත්‍රිකෝණයක් කියනවා. එතකොට අනිත් කෝණ දෙක සුළු කෝණ වෙනවා. හරි. එතකොට බලන්න මේ ත්‍රිකෝණයේ 110 කියලා කෝණයක් තියෙනවා. මේ අංශක 90ට වඩා වැඩි නම් මේ අපි කියනවා 110 වගේ කෝණයකට මහා කෝණයක් කියලා කියනවා. මේ එතකොට බලන්න මේ දෙක සුළු කෝණ. මේ එක කෝණයක් මහා කෝණයක්. එක කෝණයක් මහා කෝණයක් වන ත්‍රිකෝණ වලට අපි කියනවා මොකද්ද? මහා කෝණී ත්‍රිකෝණ කියලා. මහා කෝණී ත්‍රිකෝණ. එක කෝණයක් මහා කෝණයක් නම් ඒකට කියනවා මහා කෝණී ත්‍රිකෝණ. මේ අනිත් කෝණ දෙක බලන්න. මේ අනිත් කෝණ දෙක ඇවිල්ලා ඒව ඇවිල්ලා සුළු කෝණ. අනිත් කෝණ දෙක සුළු කෝණ. එක කෝණයක් මහා කෝණයක් නම් ඒකට අපි කියනවා මහා කෝණී ත්‍රිකෝණය. එක කෝණයක් ඍජු කෝණයක් නම් ඒකට අපි කියනවා ඍජුකෝණී ත්‍රිකෝණය. කෝණ තුනම සුළු කෝණ නම් අපි කියනවා ඒවට සුළුකෝණී ත්‍රිකෝණය. පැහැදිලිද? ආයෙත් එකපාරක් කෝණ තුනම සුළු කෝණ නම් අපි කියනවා සුළුකෝණී ත්‍රිකෝණයක්. එක කෝණයක් ඍජු කෝණයක් නම් අපි කියනවා ඍජුකෝණී ත්‍රිකෝණයක්. එක කෝණයක් මහා කෝණයක් නම් අපි කියනවා ඒකට මහා කෝණී ත්‍රිකෝණයක්. right. හොඳයි. දැන් අපි බලමු කෝණානුව වර්ගීකරණය දැන් ඉගෙන ගත්තානේ. එතකොට දැන් මෙතන මේ ත්‍රිකෝණය ඇවිල්ලා මොන ත්‍රිකෝණයක්ද කෝණානුව වර්ගීකරණය කරොත්? මේක ඇවිල්ලා මොන කෝණයක්ද? ඒ අංශක 120 කියන්නේ මහා කෝණයක් නේද? එහෙනම් ඉතින් එක කෝණයක් මහා කෝණයක්නේ. එහෙනම් මොන ත්‍රිකෝණයක්ද කෝණානුව වර්ගීකරණය කරොත්? මේක ඇවිල්ලා මහා කෝණී ත්‍රිකෝණය. මහා කෝණී ත්‍රිකෝණය. දැන් බලන්න මේ ත්‍රිකෝණය. මේකේ අංශක 50 සුළු කෝණයක්, 60ක් සුළු කෝණයක්, අංශක 70ක් සුළු කෝණයක්. ඒ කියන්නේ කෝණ තුනම සුළු කෝණනේ. කෝණ තුනම සුළු කෝණ නම් අපි කියනවා මොන ත්‍රිකෝණයක්ද? සුළුකෝණී ත්‍රිකෝණයක්.
සුළුකෝණී ත්‍රිකෝණය. ඊළඟට බලන්න තුන්වෙනි ත්‍රිකෝණය. මේකේ එක කෝණයක් ඍජු කෝණයක් නේද? මේ මුල්ල ඍජු කෝණයක්. එහෙනම් අපි කියනවා එක කෝණයක් ඍජු කෝණයක් වන ත්‍රිකෝණ වලට අපි කියනවා මොන ත්‍රිකෝණද? ඍජුකෝණී ත්‍රිකෝණ කියලා කියනවා. හරි. දැන් එහෙනම් බලන්න මේ වගුවේදී ත්‍රිකෝණයේ කෝණ තුන තමයි මේ දීලා තියෙන්නේ. මේ පළවෙනි ත්‍රිකෝණයේ කෝණ තුන. ඒ තුන දිහා බලලා ඕගොල්ලෝ මේක කෝණ අනුව විශාලත්වය කෝණ වල විශාලත්වය අනුව ත්‍රිකෝණ වර්ගීකරණය කරන්න ඕනේ. දැන් බලන්න මේ කෝණ තුනෙන් අපිට මෙතන විශේෂම කෝණයක් තියෙනවා. පේනවද? අංශක 90. ඒ කියන්නේ ඍජු කෝණයක් නේද? එක කෝණයක් ඍජු කෝණයක් තියෙනවා. එහෙනම් මේක මොන ත්‍රිකෝණ ගණයටද අයිති? කෝණ අනුව වර්ගීකරණය කරොත් අපි කියනවා ඒකට මේ මෙන්න මේ වර්ගයට අයිති. ඍජුකෝණී ත්‍රිකෝණය. ඍජුකෝණී ත්‍රිකෝණයකි. ඊළඟට බලන්න ඊළඟට අංශක 40 සුළු කෝණයක් 80ත් සුළු කෝණයක් 60ත් සුළු කෝණයක්. මේ කෝණ තුනම සුළු කෝණ නම් අපි කියනවා සුළුකෝණී ත්‍රිකෝණයක් කියලා. මොකද්ද? සුළුකෝණී ත්‍රිකෝණය. කෝණ අනුව වර්ගීකරණය. ඊළඟ එකේ බලන්නකො. අංශක 140 කියන්නේ මහා කෝණයක්. මේ දෙක සුළු කෝණ. එහෙනම් මහා කෝණයක් තියෙනවා මෙතන. එහෙනම් අපි මේ ත්‍රිකෝණයට කියන්නේ මොන ත්‍රිකෝණයක්ද? මහා කෝණයක් තියෙනවා නම් මහා කෝණී ත්‍රිකෝණ. මහා කෝණී ත්‍රිකෝණ ගණයට අයිති. පැහැදිලි නේද? ඊළඟට බලන්න සුළු කෝණය 40 20 කියන්නේ සුළු කෝණයක් 120 කියන්නේ අංශක මහා කෝණයක්. මෙතන තියෙනවා අංශක 120ක්. එහෙනම් අංශක 120 මෙතනත් 120 නේද? එහෙනම් කොහොමනම් මහා කෝණී ත්‍රිකෝණය. මහා කෝණී ත්‍රිකෝණය. මෙතන අංශක 90ට වැඩි වුණොත් මහා කෝණයක් ඈ මතක තියාගන්න. ඊළඟ එකේදී අංශක 42 කෝණයක් 48 කෝණයක් අංශක 90 කෝණයක්. එතකොට අපිට පේනවා අංශක 90 කෝණයක් කියන්නේ ඍජු කෝණයක්. එහෙනම් මේ එක මුල්ලක් ඍජු කෝණයක් නම් අපි කියනවා ඒකට මොන ත්‍රිකෝණද? ඍජුකෝණී ත්‍රිකෝණ. මම හිතනවා දැන් ඊටාත්ම පැහැදිලි. දැන් ආයෙ මතක් කරොත් පාද අනුව වර්ගීකරණය කරොත් ත්‍රිකෝණ තුනක් වර්ග තුනක් තිබ්බ. මොනවාද? පාද තුනම සමාන නම් සමපාද ත්‍රිකෝණයක්. පාද දෙකක් පමණක් සමාන නම් සමද්විපාද ත්‍රිකෝණයක්. පාද තුනම එකිනෙකට අසමාන නම් ඒකට කිව්වා විෂම ත්‍රිකෝණයක්. ඊළඟට කෝණ අනුව වර්ගීකරණයේදී කෝණ තුනම සුළු කෝණ නම් අපි කිව්වා සුළුකෝණික ත්‍රිකෝණයක්. එක කෝණයක් ඍජු කෝණයක් නම් අපි කිව්වා ඍජුකෝණික ත්‍රිකෝණයක්. එක කෝණයක් මහා කෝණයක් නම් අපි කිව්වා මහා කෝණික ත්‍රිකෝණයක්. දැන් පාඩම නිකන් බලන්න. පාඩම මුළු පාඩමෙම සාරාංශය ගත්තොත් අපිට තප්පර 30ක් 40ක් ඇතුළත සාරාංශගත කරගන්න පුළුවන්. ඔය කිව්ව කාරණා ටික. හරි නේද? හොඳයි. දැන් බලමු අපි මම රූපයක් දීලා තියෙනවා. ළමයි මේ සාමාන්‍ය මේ පාඩම ජ්‍යාමිතිය පාඩමක්. හොඳේ. ජ්‍යාමිතිය කියන්නේ ගණිතයේ මෙන්න මේ වගේ පාඩම් වලට. ඉතින් මේ ජ්‍යාමිතිය පුදුම ලේසි අපේ ඇහැ හරියට පාවිච්චි කරනවා. මේ ඇහෙන් අපි හොඳට බලන්න ඕනේ මේ රූප සටහනේ දීලා තියෙන තොරතුරු. බලන්න මම මෙතන එක ඉරකුයි මෙතන එක ඉරකුයි ගහලා තියෙනවා. ඒකේ තේරුම මොකද්ද? මේ පාදේ දිගයි මේ පාදේ දිගයි සමානයි කියන එක. එතකොට මම මේ ඉරි දෙකක් මේකෙත් ඉරි දෙකක් මේකෙත් ඉරි දෙකක් ගහලා තියෙනවා. ඒ කියන්නේ ඒකේ තේරුම මේ ED පාදයයි AD පාදයයි DF පාදයයි මේ පාද තුන දිගින් සමානයි කියලා. ඒ වගේම තවත් තොරතුරක් තියෙනවා මේකේ. මෙතන තියෙනවා අංශක ඒ කියන්නේ මෙතන ඍජු කෝණ දෙකක් දෙපැත්තෙන් ලකුණු කරලා තියෙනවා. හරිද? ඔන්න ඔය කිව්ව කාරණා තුන. මොකද්ද කාරණා තුන? මේ පාද දෙක සමාන බව, මේ පාදයන් තුන සමාන බව සහ මේ කෝණයන් ඍජු කෝණ බව
හොඳට අපි දකින්න ඕනේ. දැන් මම අහනවා අපි මේ පැත්තේ ඉඳලා එමු. හරිද? මේ පැත්තේ ඉඳලා මෙහාට යනකොට මට වැහෙනවනේ. ඉතින් මේ ඉඳලා මෙහාට එමු. කෝණ අණුව බැලුවොත් මෙතන ඍජුකෝණී ත්‍රිකෝණ තියෙනවා. අපි ලියමුද බලන්න ඍජුකෝණී ත්‍රිකෝණ. මට එක ත්‍රිකෝණයක් පෙන්වන්න ඍජුකෝණී අංශක අණුවේ මුල්ලක් තියෙන ත්‍රිකෝණයක්. මේ පැත්තෙන් ගත්තොත් මෙතන මෙන්න මේ ත්‍රිකෝණය ඍජුකෝණී ත්‍රිකෝණයක් නේ. කියන්නේ මොකද නම් කරන්න ඕනේ කොහමද? ADE කියන ත්‍රිකෝණය. ADE කියන මෙන්න මේ ත්‍රිකෝණය. ADE ත්‍රිකෝණය. තව එකක් කියන්න මේ අනු මේ ඍජුකෝණයම තියෙන මේ බලන්න මෙන්න මෙතනක් තියෙන ඍජුකෝණී ත්‍රිකෝණයක් පේනවා. ADB කියන ත්‍රිකෝණයත් ඍජුකෝණී. ADB කියන ත්‍රිකෝණය. මම ත්‍රිකෝණ ලකුණ දාන්නම් වචනේ වෙනුවට. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තොත් ADF කියන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයක්. ADF කියන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයක්. ADF. තව එකක් තියෙනවා නේ. මේ ත්‍රිකෝණය ADC කියන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයක්. හරිද? ඊළඟට අපි බලමු පාදානුව නම් කරොත් මේකේ තියෙනවා මහා කෝණී ත්‍රිකෝණ. තේනවාද මහා කෝණී ත්‍රිකෝණ? පේනවා. ඔයගොල්ලන්ට පේනවාද? දැන් මේ කෝණ කෑල්ල ගත්තා සුළු කෝණයක්. මේ කෝණ කෑල්ල ගත්තා සුළු කෝණයක්. මේ කෝණ කෑල්ල ගත්තා සුළු කෝණයක්. නමුත් මෙතන ඔයගොල්ලන්ට පේනවාද මේ වගේ ලොකු ත්‍රිකෝණයක් තියෙනවා. මෙන්න මෙහෙම. ඒකේ මෙන්න මේ සම්පූර්ණ කෝණය මහා කෝණයක් නේද? ඒ කියන්නේ BAF කියන ත්‍රිකෝණය ගත්තොත් අපිට මෙතන මහා කෝණයක් තියෙනවා. හරිද? BAF ගමු නේද අපි? මහා කෝණී ත්‍රිකෝණයක් හැටියට අපි ගමු. BAF. තවත් අපිට පුළුවන් මහා කෝණී ත්‍රිකෝණ මහා කෝණ තියෙන ඒවා. දැන් මෙතන නම් මේ මහා කෝණය හැදෙන්නේ කෝණ කෑලි 3ක් එකතු වෙලා නේද? නමුත් මේ බලන්නකෝ. ඔයගොල්ලෝ මේක මහා කෝණයක් කියලා දැක්කද? මේක මහා කෝණයක්නේ. ඒතකොට මෙතන එක ත්‍රිකෝණයක් තියෙනවා. මොකද්ද? ABE කියලා ත්‍රිකෝණයකුත් තියෙනවා. ABE කියලා ත්‍රිකෝණයකුත් තියෙන එක පහසුවෙන් ගන්න පුළුවන්. අතන අර මං කියු විදිහට ගන්න ගියොත් එහෙම කෝණ කෑලි 3ක් එකතු වෙලා තමයි එතන මහා කෝණය හැදෙන්නේ. මේ පැත්තෙන් ගත්තොත් මේක මහා කෝණයක්නේ. එහෙනම් තව එකක් තියෙනවා මේ පැත්තේ ඉන්නේ. AFC කියන්නේ මහා කෝණී ත්‍රිකෝණයක්. right. දැන් අපි බලමු පාදානුව නම් කරොත් විෂම ත්‍රිකෝණ. විෂම කියන්නේ පාද තුනම එකිනෙකට අසමාන ත්‍රිකෝණ. පාද තුනම එකිනෙකට අසමාන ත්‍රිකෝණ. ඇත්තටම බැලුවොත් මේ අපි ගත්තු මේ මහා කෝණී ත්‍රිකෝණයේම පාද තුන එකිනෙකට අසමානයි නේද? මේ ත්‍රිකෝණයේ පාද තුන එකිනෙකට අසමානයි නේද? එහෙනම් අපිට AFC ත්‍රිකෝණය ගන්න පුළුවන් මේකට. පාදානුව වර්ගීකරණය කරොත් විෂම ත්‍රිකෝණයක් ඒක. AFC ත්‍රිකෝණය විෂම ත්‍රිකෝණයක්. මේ පැත්තෙන් ගත්තොත් මේ පාද තුන එකිනෙකට අසමානයිනේ. අපිට සමානයි කියලා ලකුණු කරලා දීලා නැහැනේ. එහෙනම් AEB කියන ත්‍රිකෝණය AEB කියන ත්‍රිකෝණයත් අපිට ගන්න පුළුවන් විෂම ත්‍රිකෝණයක් හැටියට. තවත් එකක් ඕන නම් කියන්න පුළුවන් නේද? මොකද්ද? අපි ගත්තොත් එහෙනම් මේ මෙන්න මේ ත්‍රිකෝණය ADB ත්‍රිකෝණය ඇවිල්ලා මේ පදයයි මේ පදයයි මේ පදයයි දිගින් අසමානයි නේද? පද තුන දිගින් අසමාන. එහෙනම් ADB ත්‍රිකෝණයත් අපිට විෂම ත්‍රිකෝණයක් හැටියට ගන්න පුළුවන්. ඒක හැබැයි ADB පාදානුව නම් කරොත් විෂම ත්‍රිකෝණයක්, කෝණානුව නම් කරොත් ත්‍රිජුකෝණී ත්‍රිකෝණයක්. හරි? ඉතින් මේවා හඳුනා ගන්න. දැන් මේ ත්‍රිකෝණය ගත්තොත් එහෙම පාදානුව නම් කරොත් මේ පදේ මේ පදේ මේ පදේ අසමානයි. පාදානුව නම් කරොත් විෂම ත්‍රිකෝණයක්, කෝණානුව නම් කරොත් ත්‍රිජුකෝණී ත්‍රිකෝණයක්. ADC ත්‍රිකෝණය පාදානුව නම් කරොත් විෂම ත්‍රිකෝණයක්, කෝණානුව නම් කරොත් ඒක ත්‍රිජුකෝණී ත්‍රිකෝණයක්. ඊළඟට අපි බලමු මේකේ සමද්විපාද ත්‍රිකෝණ තියනවාද? සමද්විපාද කියන්නේ පාද දෙකක් පමණක් සමාන වෙන්නේ. හොඳට බලන්න මේ ත්‍රිකෝණයේ මේ පාද දෙක සමානයි නේද? එහෙනම් මේ ත්‍රිකෝණය ඇවිල්ලා සමද්විපාදයි. ADE. හරිද?
ඒ වගේම මේ ත්‍රිකෝණය ගත්තොත් මේ පාද දෙක සමානයි නේද? එහෙනම් මේ ත්‍රිකෝණයේ මේ පාද දෙක සමාන හින්දා ADF කියන ත්‍රිකෝණයත් සමද්විපාදයි. ADF ත්‍රිකෝණයත් සමද්විපාදයි. තවත් තියෙනවා සමද්විපාද ත්‍රිකෝණ පේන්නේ නැද්ද? බලන්න ළමයි මෙන්න මේ පාද දෙක සමානයි නේද? මෙන්න මේ ත්‍රිකෝණය ගත්තොත් මේ පාද දෙක සමානයි. එහෙනම් මේ ත්‍රිකෝණයේ පාද දෙකක් සමාන හින්දා මේ ත්‍රිකෝණයත් සමද්විපාද ත්‍රිකෝණයක්. AEF ත්‍රිකෝණය සමද්විපාදයි. AEF ත්‍රිකෝණය සමද්විපාදයි. බලන්න මේ රූපයෙන් අපි කොච්චර දේවල් කියන්න පුළුවන්ද? අපි පාද අණුව නම් කරපු විදිය, කෝණ අණුව නම් කරපු විදිය තේරුණාද? මෙතන වැරදි නේද? පාද අණුව නෙමෙයි මෙතන එන්න ඕනේ කෝණ අණුව. කෝණ අණුවනේ මහා කෝණී ත්‍රිකෝණයෙන් කරන්නේ. පාද අණුව විෂම පාදයි සමද්විපාදයි. කෝණ අණුව මහා කෝණී ත්‍රිකෝණ. කෝණ අණුව ඍජු කෝණී ත්‍රිකෝණ. මේක සුළු කෝණී ත්‍රිකෝණ නම් කරන්න කිව්වොත් එකම එකක් තියෙනවා මට හොඳටම පේනවා. මේ නෑ ලොකු ත්‍රිකෝණය ඒකත් සුළු කෝණී නෙමෙයි මේකත් මහා කෝණී නේද? ඔව්. සුළු කෝණී ත්‍රිකෝණ මේකේ නෑනේ. නෑ. හොඳයි. ඔව්. අපිට සාමාන්‍යයෙන් ජ්‍යාමිතියේදී ටිකක් සංකීර්ණ රූප හම් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සංකීර්ණමත් නෑ. එන්නට සංකීර්ණයි වගේ. ඒ කියන්නේ ඉරි ගොඩක් යා කරලා තියෙනවා. අපි බලමුද චුට්ටක් මේ ප්‍රශ්න දිහා බලන්නේ නැතුව මේ රූපේ දිහා හොඳට බැලුවොත් PQRST කියන්නේ මොන මේකට කියන නම මොකද්ද? PQRST කියන එකට කියන නම පද කීයද? 1 2 3 4 5යි. පද 5යි පංචාශ්‍රයන් නේ. මේකේ පංචාශ්‍රයක් තියෙනවා ලොකු මේක පංචාශ්‍රයක්. ඔයගලන්ට පේනවද මේ මෙතන පොඩියටත් පංචාශ්‍රයක් හැදෙනවනේ 2 2 3 මේ මෙතන පොඩියටත් පංචාශ්‍රයක් හැදෙනවා. මම මේකට පොඩ්ඩක් ඩොට් තියන්නම්කෝ. මෙතනත් පංචාශ්‍රයක් හැදෙනවා. මේ ලස්සනයි නේ ඩොට් තිබ්බම. එතනත් පංචාශ්‍රයක් හැදෙනවා. තව මොනවද මේකේ දත්තයන් දීලා තියෙන්නේ? මේ පාදයයි මේ ඉරි දෙක මේ පාද තුන සමානයි කියලා දීලා තියෙනවා. මේ පාද දෙකත් සමානයි කියලා දීලා තියෙනවා. මේක ඇතුලේ ත්‍රිකෝණ බර ගානක් තියෙනවා. හරි. දැන් අපි ප්‍රශ්න චුට්ටක් බලමුද? අපිට ඉස්සෙල්ලම කියනවා මේකේ සමද්විපාද ත්‍රිකෝණ තුනක් නම් කරන්න. සමද්විපාද ත්‍රිකෝණ කියන්නේ පාද දෙකක් සමාන වෙන ත්‍රිකෝණ නේද? පාද දෙකක් පමණක්. ඉතින් අපි මේ පාද දෙක ගත්තොත් මේ පාද දෙක අඩංගු ත්‍රිකෝණයක් තියෙනවා. එහෙනම් මේක සමද්විපාද. PTQ මේ PTQ කියන ත්‍රිකෝණ එකක් තියෙනවා. තව එකක් මේ පාද දෙක සමානයි. එහෙනම් මෙතනින් තව සමද්විපාද ත්‍රිකෝණයක් අහු වෙනවා. PQR කියන සමද්විපාද ත්‍රිකෝණය. තවත් එකක් තියෙනවා. තියෙනවනේ මේ පාද දෙක සමානයි. එහෙනම් මේ ත්‍රිකෝණය මොකද්ද? TRS කියන ත්‍රිකෝණය. පැහැදිලිද? ඔන්න එක ප්‍රශ්නයක් හරි. ඊළඟට මේකේ විෂම ත්‍රිකෝණ දෙකක් කියන්නලු. පෙන්වන්නලු. විෂම ත්‍රිකෝණ කියන්නේ මොකද්ද? පද තුනම එකිනෙකට අසමාන ඒවා. ඉතින් පද තුනම එකිනෙකට අසමාන ත්‍රිකෝණ ගොඩාක් මේකේ තියෙනවා. මේ අපි නිකන් බැලුවොත් ඉරි ගහලා තියෙන ඒවා බැලුවොත් එක ඉරයි ඉරි දෙකයි මේ පාදයේ මේ එකක දිගටවත් සමාන නැහැනේ. එහෙනම් මෙතන අපිට එළියෙන්ම එකක් හොඳටම පේනවා. PTS කියන ත්‍රිකෝණය විෂම ත්‍රිකෝණය. ඒ වගේම අපිට එහා පැත්තෙනුත් පේනවා. එක ඉරයි ඉරි දෙකයි මේ පාදයේ අර දෙකටම සමාන නැහැ මේ පාදේ. තවත් එකක් තියෙනවා QRS කියන ත්‍රිකෝණය. අනිවාර්යෙන් අපිට කියන්න පුළුවන් මේ අපි දැන් නම් කරපු ත්‍රිකෝණ දෙක මේකයි. ඒක බොහොම පැහැදිලිව කියන්න පුළුවන් මේ තියෙන දත්තයන් වලින්ම විෂම පාද ත්‍රිකෝණයක් කියලා. ඍජු කෝණත් නෑ නේද? විෂම පාද ත්‍රිකෝණය. පාද අණුව නම් කරොත්. ඊළඟට අපිට කියනවා මේකේ උත්තල පංචාශ්‍ර දෙකක්. උත්තල. ඒ කියන්නේ අර පළවෙනි වීඩියෝ එකේ කිව්ව උත්තල පංචාශ්‍ර කියන්නේ පාද පිටට නෙරා ගියේ ඒවා. බොහොම පැහැදිලිව පංචාශ්‍රයක් තියෙනවා. ලොකු මේක PQRST
උත්තල පංචාශ්‍රය. PQRST. උත්තල පංචාශ්‍රය. තව එකක් මම ඩොට් තියලා තියෙනවා. ඒකෙත් පාද 5යිනේ. මොකද්ද? EABCD නැත්නම් ABCDE පිළිවෙලට අකුරු කිව්වොත් ABCDE උත්තල පංචාශ්‍රය. හරිනේ? මම ඒකයි ඩොට් තිබ්බේ කලින්. ඊළඟට කියනවා අවතල පංචාශ්‍ර දෙකක්. අවතල පංචාශ්‍ර දෙකක් කියන්නේ සාමාන්‍යයෙන් මොකද්ද හැඩය කියන්නේ මට? අවතල පංචාශ්‍ර දෙකක් කිව්වහම මෙන්න මේ හැඩයක් නේද තියෙන්න ඕනේ. 1 2 3යි 4යි 5යි. අන්න බලන්න පාද 5යිනේ. ඔන්න ඔය හැඩයක් තියෙන්න ඕනේ. අවතල පංචාශ්‍රය. තියනවා නේද? තියෙනවා. මම මෙන්න මේ කෑල්ලට නිල් පාට ඩොට් තියෙනවා. මේ කෑල්ලටත් නිල් පාට ඩොට් තියෙනවා. බලන්න දැන් මෙතන ඒ වගේ එකක් නේද හැදෙන්නේ. නේ? මෙහෙම 1 2 3යි 4යි 5යි නේ. මොකද මේ පංචාශ්‍රය නම් කරන්නේ? අපි කෙලවරක ඉඳලා නම් කරමු. PAQCD PAQCD කෙලවර මුළු ටික. PAQCD අවතල පංචාශ්‍රය. තව එකක් තියෙනවා. මේ පංචාශ්‍රයත් එක්කම සම්බන්ධ කරගන්න මේ පැත්තට. මම දැන් මේක පොඩ්ඩක් මම මේ ඩොට් ටික මකලා. මම නිල් පාට ඩොට් මෙතනින් තියෙනවා. දැන් බලන්න මේකත් ඇවිල්ලා 1 2 3යි 4යි 5යි. පේනවද? ඒක නම් කරමු. TEPBC අවතල පංචාශ්‍ර දෙක. පේනවද දැන් මම ඩොට් තිබ්බා හොඳට පේනවනේ. රයිට්. ෂඩාශ්‍රයක් තියෙනවද මේකේ? ෂඩාශ්‍රය. පංචාශ්‍රයන් තිබ්බ ලෝක එකත් පංචාශ්‍රයන් මේකත් පංචාශ්‍රය. ෂඩාශ්‍රය. දැන් අපි මේකම පොඩ්ඩක් අපි වැඩි දියුණු කළොත් මේ පංචාශ්‍රයනේ මේකම අපි පොඩ්ඩක් වැඩි දියුණු කළොත් මෙහෙම දැන් කීයද පාද 1 2 3යි 4යි 6ක් වෙන්න එපා. මෙන්න මෙහෙම වෙන්න එපා නේද? පාද 6ක් උත්තල ෂඩාශ්‍රයක් නම් එන්න බෑ. මේක අවතල ෂඩාශ්‍රයක්ම විය යුතුයි නේද? මොකද පංචාශ්‍රයක් ඇතුළේනේ හැදෙන්නේ. අවතල එකක් වෙන්න ඕනේ. මේ හැඩයත් අපිට ගන්න බැරිද? මේක බැරිද එහෙම ගන්න? පුළුවන්. මම නිල් පාටින් ලකුණු කරන්නේ. මම මේ නිල් පාට ඩොට් තියෙන ටික මකන්නම්කෝ මේ ඩොට් ටික. හරිද? දැන් මම නිල් පාටින් අඳින එක බලන්න. 2 3 4 5 6. මෙන්න මේ ටික බලන්න මම නිල් පාටින් අඳින එක. මෙහෙමයි මෙහෙම පාද කීයක් තියෙනවද බලන්න. 1 2 3යි 4යි 5යි 6යි නේ. පාද 6ක් තියෙන ෂඩාශ්‍රයන්නේ. PAQRST එහෙමනම් ළමයි දැන් ඕගොල්ලන්ට දැන් පුළුවන් නේද? ගොඩක් තියෙනවා මෙතන. ඒතර දැන් මම මේ PQ පාදයෙන් තමයි මේ පැත්තට නැවුවේ. මම මේක මකලා මම මේ QR පාදයෙන් මේ පැත්තට මකලා ඊටු ටික වටේ ගත්තොත් එහෙම තවත් එකක් තියෙනවා. හරි මේ SR පාදය ගන්න නැතුව මෙහෙම එකක් අරගෙන ඊටු ටික මෙහෙම රවුමට ගියොත් එහෙම එතන ෂඩාශ්‍ර ගොඩක් තියෙනවා. දැන් එකක් තමයි මේ නිල් පාටින් ඇඳලා තියෙන්නේ. දැන් එහෙමනම් ඔයගොල්ලෝ අද දවසේ ගොඩක් දේවල් මාත් එක්කලා කතා කරා. හරි ආසයිනේ ජ්‍යාමිතිය. ඔන්නම ආසාවෙන් ඉගෙන ගත්තොත් ජ්‍යාමිතියට ආසාවක් ඇති වුණොත් ළමෙක්ට ගණන් වලට O level වලට ඒකක් ගන්න එක හරිම සිම්පල්. ජ්‍යාමිතිය තමයි ආසාවෙන්ම කරන්න ඕනේ කොටස. මොකද ගොඩක් ළමයි ජ්‍යාමිතියට අකමැති ළමයින්ට අර O level සාමාන්‍ය පෙළ විභාගෙදී ඒකට යන්න අමාරුයි. ජ්‍යාමිතියට අකමැත්තෙන්.
යම් තිර කැමැත්තක් දැක්කොත් මේ වගේ ආසාවෙන් කරොත් එහෙම වැඩේ වඩා හරිද? එහෙමනම් සියලු දෙනාටම මම සුබ පතනවා මේ පාඩම් හොඳට වීඩියෝ බලන්න. මම දැන් වීඩියෝ ගොඩක් දාලා තියෙන ඕගොල්ලන්ට ඒ ටික ඔක්කොම බලන්න. බලපු නැති අය බලපු නැති ඒවා හොයලා බලන්න. තේරු නැති ඒවා නැවත වීඩියෝස් බලන්න. එහෙමනම් අලුතෙන් එකතු වෙන සමාජිකයෝ ඉන්නවා නම් subscribe කරන්න. ඒ කියන්නේ අර ඔයගොල්ලෝ මගේ සිසිර ඇකඩමි YouTube education channel එක open කරාම එතන යටින් තියෙනවා රතු පාට subscribe කියලා ගහලා බටන් එක. ඒක දන්නේ නැත්නම් ඔයගොල්ලෝ වැඩි හිටියන්ට කියලා ඒක subscribe කරන්න. එතකොට මම අලුතෙන් දාන වීඩියෝස් ඔයගොල්ලන්ට මම දාපු ගමන්ම ඔයගොල්ලන්ට ෆෝන් එකට මැසේජ් එකකින් දන්නනවා මම එකක් අලුතෙන් දැම්මයි කියලා. එහෙමනම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාගෙන් මම සමුගන්නවා. ආයිබෝවන් තෙරුවන් සරණයි.